හැමෝටම සුබ දවසක්. ටික දවසකට පස්සේ ඉතින් ඔන්න මං අදත් ආවා පොඩි වීඩියෝ එකක් අරගෙන. බලන්නකෝ ඔයාලට හොඳද කියලා ඒ තියෙන වර්ග නෙවෙයි, එක වර්ගයක් වගේ තමයි මං අද ගෙනාවේ. වටින වර්ගයක්. US billion. මේ නම් මගේ මේ මේ වගේ එකක් හදාගන්න ආසයිද US එකෙන් නේ? මේක බුෂ් එකක්. මේ වගේ දෙකක් අරන් එකට දැම්ම නම් එක බුෂ්, අරක නම් ගහෙන්ම බුෂ් එකක් වුණා, දෙකක් වුණා. මේ තියෙන්නේ මේකේ මල් තුනක් තියෙනවා US. මල් තුනක්ම මූල පද්ධතිය බලන්න. හොඳටම මුල් තියෙනවා, හදාගන්න හරිම ලේසි. පොට් එක පිටින් වුණත් එවන්න පුළුවන් හදාගන්න බය කෙනෙක් ඉන්නවා නම්. ඒත් හැබැයි දැන් නම් මේක මේ පොට් එකෙන් මාරු කරන්න ඕන අවස්ථාවක් තමයි තියෙන්නේ. මේ වගේ එකක් ඔයාලට දෙන්නම් 4500ට. ඉතාමත් සාධාරණයි ඒ ගාන. මල් තුනක් එක්ක හොඳ නිරෝගී ගහක්. මේ තියෙන්නේ තව මේකේ මල් දෙකයි. එකේ ඒ මේ පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. 4500 වුණාට මල් දෙක තුන එක එහෙම තියෙන අවස්ථාත් තියෙනවා. ඒ වුණාට ගස් හොඳයි. මේ වගේ ගස් තමයි තියෙන්නේ මේකේ. මල එන ගමන් තියෙන. ඒ වුණාට ගහ හොඳටම හොඳයි. ඒ ගස් වගේ තමයි පොඩ්ඩක් මල් එන්න පරක් වුණා. බලන්න මේ පර්පල් ෂයිනි මෙයාගේ ලස්සන පර්පල් ෂයිනි තමයි එයා. මේකෙත් තියෙන මල් දෙකක්. මේකේ මල් දෙකයි පොහොට්ටුවයි. මේ US එකේ. ගාන මූල පද්ධතිය ගැන නම් පොඩ්ඩක්වත් නෑ බය වෙන්න දෙයක් නෑ. හැම ගහකම මේ වගේ තමයි. ඔයාලට ඒවා දෙනවා 4500න්. ගන්න කෙනෙකුට ගොඩක්ම සාධාරණයි මේ වගේ හොඳ නිරෝගී ගස් මල් දෙකත් එක්ක දෙකක් ඉඳලා හිටලා එකක් තුනක් ඒ වගේ තියෙනවා. එකක් තියෙන ඒවත් තියෙනවා. ගොඩක්ම සාධාරණයි ඉතින් ඔයාලට ඒ ගානට ගන්න ලැබෙන එක. ඊළඟට ඔයාලට ලිලි බුෂ් තියෙන ඕන්නම් මේවා මේ අද ඊයේ ගෙන ආපුවා නෙවෙයි, මේ ගොඩාක් හොඳට හදාගත්ත, හොඳට මෙහෙම සීසන් වෙලා හදාගත්ත මේ බුෂ් එකේ ලස්සන බලන්නකෝ. මෙතන තියෙනවා හොඳ ගස් තුනක්. තව මොටයි දාගෙන එනවා. පැහැදිලිවම තුනක් තියෙනවා. මෙතන දෙකයි, මේ පැත්තේ එකයි. මේ පැහැදිලිවම හොඳම ගස් තුනක් එක්ක ලිලි බුෂ් එකක් තියෙනවා හොඳටම සීසන් වෙච්ච එක. හදාගන්න බය දෙයක් නෑ. ඕනනම් මේකත් පොට් එක පිටින් එවන්න පුළුවන්. මේක දෙන්නම් හොඳම ලොකු ගස් තුනක් තියෙන්නේ. ඒක දෙන්නම් 5000ට. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න.